welcome back to ATD. ඉතින් වැඩි කතා කරන්න දෙයක් නැහැ. ඉතින් මේක තමයි Adobe Premiere Pro video series එකේ දෙවෙනි වීඩියෝ එක. ඉතින් පළවෙනි වීඩියෝ එක බලන්න නැත්නම් උඩ icard එකෙන් හරි පල්ලෑ link වලින් හරි channel එකට ගිහලා හරි ඔයගලන්ට පුළුවන් පළවෙනි වීඩියෝ එක බලන්න. ඉතින් පළවෙනි වීඩියෝ අපි කතා කරේ කොහොමද අපි කලින් රෙකෝඩ් කරගත්ත ෆයිල් එක Adobe Premiere Pro software එකට import කරන්නේ. ඒ වගේම කොහොමද අපි ඒක ටයිම්ලයින් එකට දාගන්න කියලා. ඉතින් අද වීඩියෝ එකේදී කතා කරන්නේ කොහොමද මේ ටයිම්ලයින් එකට දාගත්ත වීඩියෝ එක අනවශ්‍ය තැන් ටික කපලා කොටලා පොඩි එඩිට් එකක් දාගෙන අපි කොහොමද ඒක අපේ Premiere Pro එකෙන් එක්ස්පෝර්ට් කරලා අපිට කොහේ හරි අප්ලෝඩ් කරන්න පුළුවන් විදිහට අපි මේ වීඩියෝ එක Premiere Pro එකෙන් එළියට ගන්න කියලා. ඉතින් මේ වගේම මේ වම් පැත්තේ තියෙන ටූල් බාර් එක ගැන පොඩ්ඩක් කතා කරන්න අයිඩියා එකක් තියෙනවා වගේ. ඉතින් අපි එහෙනම් වීඩියෝ එකට ගිහලා බලමු කොහොමද මේ දේවල් කරගන්නේ කියලා. ඉතින් මෙන්න මේ විදිහට මම පොඩි ෆයිල් එකක් ඉම්පෝර්ට් කරගත්තා. ඉතින් එදා කතා කරපු විදිහට ඔයගලන්ට පුළුවන් මේක ඔයගලන්ගේ ටයිම්ලයින් එකට දැන් ඩ්‍රැග් කරලා මේ විදිහට ඩ්‍රොප් කරගන්න. ඉතින් ඔයගලන්ට මේ විදිහට ටයිම්ලයින් එක ඩ්‍රොප් කරගත්තට පස්සේ ඊට පස්සේ ඔයගලන්ට පුළුවන් මේක තමන්ට කැමති තැනකින් මේක කට් එකක් දාගන්න. ඉතින් ඒක අපිට ගොඩක්ම වැදගත් වෙනවා. ඔයගොල්ලෝ වීඩියෝ එකක් රෙකෝඩ් කර කර ඉන්නකොට ඔයගොල්ලෝ හිතන්න ඔයගොල්ලෝ ටිකක් වෙලා කතා නොකර හරි මොකක් හරි වීඩියෝ එක රෙකෝඩ් කරන්නද එකම විදිහට හරි තියෙනවා. ඉතින් ඒ කැලේ ටික අපිට කපලා අයින් කරලා දාන්න ඕනේ කියලා. ඉතින් ඔයගලන්ට පුළුවන් ටයිම්ලයින් එක පොඩ්ඩක් ෆ්‍රේම් බයි ෆ්‍රේම් පේන විදිහට ටයිම්ලයින් එක ලොකු කරගන්න. ඒකට ඔයගලන්ට කරන්න තියෙන්නේ කීබෝඩ් එකේ Alt key එක ප්‍රෙස් කරගෙන මෙන්න මේ විදිහට ඔයගලන්ගේ වීඩියෝ එක සහ ඔඩියෝ එක පේන තැනට ගිහිල්ලා කර්සර් එක තියලා මේ විදිහට ස්ක්‍රෝල් වීල් එක මේ විදිහට කරගවන්න. ඊට පස්සේ ඔයගලන්ට පුළුවන් මෙන්න මේ විදිහට ටයිම්ලයින් එක ලොකු කරගන්න. තව මේ විදිහට උසට හදාගන්න අපිට පුළුවන් මේ ටයිම්ලයින් එකේ මේ ඔඩියෝ වේව් එක අපි ලොක් කරගන්න ඕන. ඔඩියෝ වේව් එක ගාවට ගිහිල්ලා මේ විදිහට ස්ක්‍රෝල් වීල් එක කරගවන්න Alt එකත් ප්‍රෙස් කරගෙන. එතකොට ඔයගලන්ට පේනවා මෙන්න මේ විදිහට ඔඩියෝ වේව් එකත් ලොකු වෙනවා. ඉතින් වීඩියෝ ෆයිල් එකකටත් ඒ විදිහටම තමයි කරන්න තියෙන්නේ. ඔයගලන්ට පුළුවන් මේ විදිහට වීඩියෝ ෆයිල් එක සහ ඔඩියෝ ෆයිල් එක ඔයගලන්ට පේන තත්ත්වයක් එනකන් ලොකු කරගන්න. ඉතින් ඒ ලොකු කරගත්තට පස්සේ දැන් ඔයා හිතන්න මෙන්න මෙතනින් ඔයාට වීඩියෝ එක කට් කරගන්න ඕනේ කියලා. කට් කරගන්න ඕන නම් Control K press කරන්න. ඊට පස්සේ ඔයගලන්ට මෙන්න මේ විදිහට ඔඩියෝ එක සහ වීඩියෝ එක දෙකම එකපාර කට් වෙනවා බලා ගන්න පුළුවන්. ඉතින් මේ විදිහට මම තව තැනකට ගිහලා මේ කට් එකක් දාගන්න Control K use කරලා ඊට පස්සේ මෙන්න මේ කොටස අපිට delete කරගන්න මේ keyboard එකේ අපේ delete button එක press කරන්න පුළුවන්. ඊට පස්සේ මේ වීඩියෝ එක ඔයගලන්ට ඕනනම් ආයි මේ හිස්තැන නැති වෙන මෙහෙම drag කරගෙන යන්න පුළුවන්. එහෙම නැත්නම් වීඩියෝ layer එක උඩට ගිහලා මේ විදිහට ඒ හිස්තැන උඩ එකපාරක් click කරලා ඔයගලන්ට පුළුවන් delete button එක press කරන්න. එතකොට අපේ වීඩියෝ එක අර හිස්තැන නැති වෙන විදිහට replace වෙනවා. ඉතින් මෙතනදී අපි කට් කරාම අපේ වීඩියෝ එක සහ ඔඩියෝ එක දෙකම කට් වුණා. ඉතින් අපිට ඕනේ වීඩියෝ එක විතරක් කට් කරගන්න නම් අපිට සිද්ධ වෙනවා අපේ මේ වීඩියෝ ෆයිල් එක සහ ඔඩියෝ ෆයිල් එක අන්ලින්ක් කරගන්න. ඒ කියන්නේ අපි මේක ක්ලික් කරාම වීඩියෝ එකයි ඔඩියෝ එකයි දෙකම සිලෙක්ට් වෙනවා. ඉතින් ඒක නැති කරන්න ඔයගලන්ට බලන්න මේ විදිහට වීඩියෝ ෆයිල් එක සිලෙක්ට් කරලා ඒක උඩ රයිට් ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයගලන්ට මෙන්න මේ විදිහට උඩ බලා ගන්න පුළුවන් අන්ලින්ක් කියලා ඔප්ෂන් එක. අන්ලින්ක් කියන ඔප්ෂන් එක උඩ ක්ලික් කරාට පස්සේ ඔයගලන්ට බලන්න වීඩියෝ ෆයිල් එක සහ ඔඩියෝ ෆයිල් එක වෙන වෙනම යූස් කරන්න. ඉතින් දැන් ඔයගලන්ට පේනවා මම වීඩියෝ ෆයිල් එක සිලෙක්ට් කරලා Control K යූස් කරොත් වීඩියෝ ෆයිල් එක විතරයි කට් වෙන්නේ. ඉතින් මම වෙන තැනකට ගිහිල්ලා ඔඩියෝ ෆයිල් එක උඩ Control K යූස් කරොත් ඔයගලන්ට පේනවා ඔඩියෝ ෆයිල් එක සහ වීඩියෝ ෆයිල් එක වෙන වෙනම කට් වෙලා තියෙනවා. ඉතින් අනිත් softwares වලගේම Control Z යූස් කරලා මේ දේවල් undo කරගන්න පුළුවන් ඔයගලන්ට. එතකොට වීඩියෝ එක තිබ්බ තත්ත්වයටම ගන්න පුළුවන්. ඉතින් ඔන්න ඔය විදිහට තමයි වීඩියෝ එක අන්ලින්ක් කරලා වීඩියෝ එක සහ ඔඩියෝ එක දෙක සෙපරේට් විදිහට කට් කරගන්නේ. ඉතින් ඔයගොල්ලෝ හිතන ආයි ඔයගලන්ට මේ දෙක එකට ලින්ක් කරගන්න ඕනේ කියලා. එතකොටත් ඔයගලන්ට ගන්න තියෙන්නේ මේ වීඩියෝස් දෙකම වීඩියෝ එක සහ ඔඩියෝ ෆයිල් එක මේ විදිහට සිලෙක්ට් කරගත්තා. ආයි රයිට් ක්ලික් කරා මෙතන අන්ලින්ක් කියන ඔප්ෂන් එක නැතුව ලින්ක් කියලා ඔප්ෂන් එකක් ඔයගලන්ට පෙන්නනවා. අන්නේ ලින්ක් ඔප්ෂන් එක උඩ එකපාරක් ක්ලික් කරන්න. එතකොට ඔයගලන්ගේ වීඩියෝ එක සහ ඔඩියෝ ෆයිල් එක මෙන්න මේ විදිහට දෙකම එකට ආයිත් සිලෙක්ට් කරගන්න පුළුවන් වෙනවා. ඉතින් ඔන්න ඔය විදිහට තමයි වීඩියෝ එක කට් කරගන්නේ. ඉතින් මේ කට් කරගන්න මම දැන් ෂෝට් කට් එක විතරයි කිව්වේ. ඉතින් ඔයගලන්ට මෙතන වම් පැත්තේ පේනවා මෙතන ටූල් බාර් එකක්. ඉතින් මේ ටූල් බාර් එක උඩ ගියාට පස්සේ ඔයගලන්ට මේක pop up වෙනවා මොකද්ද මේ ටූල් එක කියලා. ඉතින් ඔයගලන්ට පේනවා මේ මුලින්ම තියෙන selection tool එක. මෙන්න මේ විදිහට forward tool එක. ඊට පස්සේ මෙන්න මෙතන බලා ගන්න පුළුවන් ripple edit tool එක. ඊට පස්සේ පල්ලෑ eraser tool එක. ඒ වගේම පල්ලෑ මේ විදිහට තවත් tool වගේක් බලා ගන්න පුළුවන්. ඉතින් කට් කරන්න ඔයගොල්ලෝ Control K use කරන්නේ නැත්නම් ඔයගලන්ට කරන්න සිද්ධ වෙනවා මෙන්න මේ eraser tool එක උඩ එකපාරක් ක්ලික් කරගන්න. ක්ලික් කරලා ඔයගලන්ගේ මෙන්න මේ play head එක වීඩියෝ කට් වෙන්න ඕන තැනට move කරලා ඔයගලන්ට පුළුවන් play head එක තියෙන තැනින් මෙන්න මේ විදිහට
රේසර් ටූල් එක තියලා එකපාරක් ක්ලික් කරන්න. එතකොට ඔයගලන්ට පේනවා මෙන්න මේ විදිහට අපේ වීඩියෝ එක සහ ඔඩියෝ එක කට් වෙනවා. ඉතින් මම නම් රෙකමන්ඩ් කරන්නේ Ctrl K යූස් කරන්න කියලා. මොකද අපිට ආයේ එතකොට මූව් ටූල් එකට මාරු වෙවි ඉන්න කිසිම දෙයක් නැහැ. කෙලින්ම කට් කරලා ඩිලීට් කරලාම දාන්න පුළුවන්. ඉතින් ආයි Ctrl Z යූස් කරලා මම මේක රීස්ටෝර් කරගන්නවා. ඉතින් ආයි මෙතනින් බලන්න මූව් ටූල් එකට යන්න. ඉතින් මෙතන පෙන් ටූල් එක වගේ දේවල් තියෙනවා. ඔයගලන්ට ඉස්සරහදී මම කියන්නම් කොහොමද ඒවා යූස් කරගන්නේ කියලා. ඉතින් මාස්කින් වගේ දේවල් කරන්න අපිට අනිවාර්යයෙන්ම පෙන් ටූල් එක අවශ්‍ය වෙනවා. ඉතින් ඔන්න ඔය විදිහට තමයි අපි වීඩියෝ එක කට් කරගන්නේ. ඒ වගේම මේ ටූල් බාර් එකේ ටූල්ස් ගැන ඔයගොල්ලෝ නිකන් ඉන්න ගමන් ඔයගලන්ට පුළුවන් මේ ටූල්ස් යූස් කරලා බලන්න මොකද්ද වෙන්නේ කියලා. ඉතින් ඔය විදිහට තමයි වීඩියෝ එක කට් කරගන්නේ. ඉතින් දැන් කට් කළා ඔයගොල්ලෝ හිතන්න දැන් ඔයගොල්ලෝ මෙතනට වෙන ඔඩියෝ එකක් රිප්ලේස් කරගන්න ඕනේ කියලා. ඔයගලන්ට කරන් තියන්නේ කැමති ඔඩියෝ ෆයිල් එකක් මේ විදිහට ඔයගලන්ගේ ඔඩියෝ තියෙන තැනට ගිහිල්ලා සිලෙක්ට් කරගන්න. මම මේ විදිහට ඔඩියෝ ෆයිල් එක සිලෙක්ට් කරගන්නවා. ඔඩියෝ ෆයිල් එක ගොනත් ඔයගලන්ට මම එදා කියලා දීපු විදිහට අයිකන් එක උඩ ඩබල් ක්ලික් කරාට පස්සේ මෙතන අපේ මොනිටර් එකේ බලා ගන්න පුළුවන් මේකේ view එක. ඒ වගේම preview එක. ඉතින් ඔඩියෝ ෆයිල් එකත් ඔයගලන්ට පුළුවන් මේ විදිහට මම මේක රීසයිස් කරගන්නවායි. මෙතනට ඩ්‍රැග් කරලා ඩ්‍රොප් කරන්න. මෙන්න මේ විදිහට ඩ්‍රැග් ඩ්‍රොප් කරගන්න පුළුවන්. හැබැයි එතකොට අපේ කලින් ඔඩියෝ එකයි මේ ඔඩියෝ එකයි දෙකම ඇහෙනවා. ඉතින් මම පොඩ්ඩක් ප්ලේ කරලා පෙන්නන්න. ඉතින් දෙකම ඇහෙනවා. ඉතින් ඒකට අපිට කලින් ඔඩියෝ එක, ඒ කියන්නේ වීඩියෝ ෆයිල් එකේ තිබ්බ ඔඩියෝ එක අයින් කරන්න ක්‍රම දෙකක් තියෙනවා. එකක් සම්පූර්ණයෙන්ම ඩිලීට් කරන එක, අනිත් එක මියුට් කරලා දාන එක. ඉතින් මෙතන M අකුරක් ඔයගලන්ට පේනවා. ඉතින් මියුට් ට්‍රැක් කියලා. ඉතින් ඒක යූස් කරලා ඔයගලන්ට පුළුවන් වීඩියෝ එකේ තියෙන ඔඩියෝ එක මියුට් කරගන්න. ඉතින් ඒක මියුට් කරාට පස්සේ මෙන්න මේ විදිහට ඔයගලන්ගේ අලුතෙන් ඉම්පෝර්ට් කරගත්ත මියුසික් එක හරි වොයිස් ට්‍රැක් එක හරි විතරක් අහගන්න පුළුවන්. ඉතින් ආයිත් අන්මියුට් කරලා ඔයගලන්ට පුළුවන් මියුසික් ට්‍රැක් එක මියුට් කරලා ආයිත් ප්ලේ කරලා බලන්න. එතකොට වීඩියෝ එකේ මියුසික් එක තමයි ප්ලේ වෙන්නේ. ඔන්න ඔය විදිහට තමයි අපි මියුසික් එක උත් අපේ වීඩියෝ එකට රිප්ලේස් කරගන්නේ. ඉතින් දැන් අපි බලමු කොහොමද මේ අපි පොඩ්ඩක් එඩිට් කරගත්ත වීඩියෝ එක කොහොමද එක්ස්පෝර්ට් කරගන්නේ කියලා. ඉතින් ඔයගලන්ට බලන්න මෙතන ෆයිල්ස් වලට ගිහිල්ලා මෙතන එක්ස්පෝර්ට් වලට යන්න. එක්ස්පෝර්ට් වලට ගිහිල්ලා මීඩියා කියන එකට ගියාට පස්සේ පුළුවන් මේක එක්ස්පෝර්ට් කරගන්න. එහෙම නැත්නම් ඔයගලන්ට පුළුවන් මෙතන ටයිම්ලයින් එකේ ඉන්න ගමන්ම Ctrl M යූස් කරලා මෙන්න මේ විදිහට එක්ස්පෝර්ට් වින්ඩෝ එකට එන්න. ඉතින් මෙතන බලා ගන්න පුළුවන් source ඒ වගේම output. ඊට පස්සේ මෙතන export settings වලට ආවට පස්සේ මෙතන format එක අනිවාර්යයෙන්ම H264 තියන්න. මොකද YouTube වගේ platform එකට වීඩියෝ අප්ලෝඩ් කරන්න හොඳම format එක තමයි එන්න ඒක. ඉතින් මේ විදිහට H264 තියලා ඔයගලන්ට පුළුවන් preset එක match source hibernate තියන්න. එහෙම නැත්නම් ඔයගලන්ට පල්ලෙහාට ගිහිල්ලා ඔයගලන්ට පුළුවන් YouTube 1080p full HD තියන්න. ඉතින් ඔයගලන්ගේ වීඩියෝ එක full HD වලට වඩා වැඩි නම් ඔයගලන්ට කැමතියක් select කරගන්න පුළුවන්. එහෙම නැත්නම් match source hibernate තියන්නත් පුළුවන්. ඉතින් මම මෙතනදී YouTube 1080p full HD කියන එක select කරනවා. ඊට පස්සේ ඔයගලන්ට පුළුවන් මේ settings නම් වෙනස් කරන්න දෙයක් නැහැ. ඉතින් output name එක වෙනස් කරන්න පුළුවන්. ඉතින් මේ විදිහට output name කියන එක උඩ එකපාරක් click කරාට පස්සේ මේ විදිහට ඔයගලන්ගේ file save කරන තැනට redirect වෙනවා. ඉතින් මෙතනින් file name එකක් කැමති එකක් දීලා ඔයගලන්ට බලන්න save කියන එක උඩ එකපාරක් click කරගන්න. ඔච්චර තමයි ඉතින් වීඩියෝ එක එක්ස්පෝර්ට් කරන settings හදාගන්න තියෙන. ඉතින් මේ පල්ලෙහා තියෙන දේවල් නම් වෙනස් කරන්න ඕනේ නැහැ දැනට. ඉස්සරහ වීඩියෝ වලදී මම කතා කරන්නම් කොහොමද ඒවා වෙනස් කරන්නේ, වෙනස් කරන්න ඕනේද කියලා. ඉතින් අනිවාර්යයෙන් මෙතන encoding settings වල performance කියන එකට hardware encoding දාලා තියන්න අමතක කරන්න එපා. ඉතින් මේ විදිහට hardware encoding දාලා මෙතන use maximum render quality සහ මෙතන use previews කියන එකත් ටික් කරලා ඔයගලන්ට බලන්න මෙතන export button එක උඩ එකපාරක් click කරලා මේක export කරගන්න. ඊට පස්සේ මේ විදිහට වීඩියෝ එක export වෙන්න පටන් ගන්නවා. ඉතින් ඔන්න ඔය විදිහට තමයි අපි Adobe Premiere Pro එකට import කරගත්ත ෆයිල් එකක් එහෙම මෙන් කට් එකක් දාලා දේවල් ටිකක් වෙනස් කරගෙන ඒක පාවිච්චි කරන්න පුළුවන් විදිහට එක්ස්පෝර්ට් එකක් ගන්න. ඉතින් මම හිතනවා අයිඩියා එකක් ආවා කියලා මේක කොහොමද කරන්නේ සහ මේ ටූල්ස් ගැන. ඉතින් ඉස්සර වීඩියෝ වලදී අපි කතා කරමු කොහොමද ඉෆෙක්ට්ස් දාගන්නේ, ඒ වගේම කොහොමද මේක තව ලොකුවට මේක යූස් කරන්න කියලා. ඉතින් මේ වීඩියෝ සීරීස් එකත් එක්ක දිගටම එකතු වෙලා ඉන්න මොකද්ද කරන්න ඕන? channel එක පල්ලෙහාට රතු පාට subscribe බටන් එකක් තියෙනවා. අන්න ඒක click කරලා දැම්ම channel එකත් එක්ක එකතු වෙන්න. වීඩියෝ එක යාළුවන්ට බලන්න share කරන්න. ඉතින් වීඩියෝ එක ගැන මොකද හිතෙන්නේ කියලා පල්ලෙහා comment section එකේ දාන්නත් අමතක කරන්න එපා. එහෙනම් thanks කියලා කියන වීඩියෝ එක බලුවාට ඉතින් දිගටම channel එකත් එක්ක එකතු වෙලා ඉන්න.